හිතුවත් නිදන තවමත් ඒ සිතුවිලි හීන කරමින් තරුවෙහිඳින්නම් මම තාම තරුගාව ඇස් හොයනවා. ආයිබෝන් කියලා පිළිගන්නවා ප්ලාන්ට් වර්ල්ඩ් YouTube channel එකට. ඔයාලා හැමෝටම සුබ උදෑසනක් වේවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අලුත්ම ඇන්තූරියම් වල මිල ගන්න. සහ ඔයාලා කවදාවත් මගේ channel එකෙන් දැකමු නැති ඇන්තූරියම් වර්ග කිහිපයකුත් අද පෙන්නනවා. මුලින්ම පෙන්නන්නේ මේක. මම මේක කලින් කවදාවත් පෙන්නලා නැහැ මගේ YouTube channel එකේ. ගොඩක්ම ලස්සනයි. මේක ඇන්තූරියම් සීඩ් එකක්. සාමාන්‍ය රුපියල් 1000කට වගේ වලට මේක මිලදී ගන්න පුළුවන්. මේ වගේ size මද ප්ලාන්ට් එකක්. බලන්න මේකේ මල, ඒ වගේම මේකේ මල බලන්න. වර්ග දෙකක් වගේ හරියට. ඒ වගේම ගොඩක්ම ලස්සනයි. මේ වගේ ඒවා මේ සීඩ් වගේ ඒවා ගොඩක් කටි විවිධ නම් වලින් කියනවා. සමහරට මගෙන් ගන්න කෙනෙක් කියයි ඩැනියල් රෙඩ් කියලා. එක එක නම් දා ගන්නවා කට්ටිය. මේක අපි කියන්නේ සාමාන්‍ය සීඩ් වලින් ගත්ත නිසා අපි නමක් දාන්න නැතුව එහෙමම කියනවා. ගොඩක්ම ලස්සනයි මේක. මේකෙන් තව කුඩා පැලයකුත් එනවා. ඒ වගේම මේකත් අලුත්ම ඇන්තූරියම් වර්ගයක්. මේක සීඩ් එකක්. මේකේ විශේෂත්වය තමයි මේකේ මල බලන්න මේකේ අර ඉරිරි යනවා. මේක මල ගොඩක් ලොකු වුණාට පස්සේ මෙන්න මේකේ ලස්සනට මෙන්න මේ පේනවා ඇති මේ වගේ හැඩේ ඉස්සරහිනුයි ඉදිරිපස්ස සහ පිටපස්සේ ලස්සන මෙහෙම ඉරිරි යනවා. ඒක ගොඩක්ම ලස්සනයි. සාමාන්‍ය මේ වගේ එකක් නා සාමාන්‍ය 2500ක් වගේ වෙනවා. මේක ගොඩක් ලස්සනයි. ඒ වගේම අර මේ ඉරි යන නිසාම ගොඩක් කල් ඉල්ලනවා මේක. ඒක නිසාම තමයි අර ජනප්‍රියභාවය වැඩි වුණාට පස්සේ මලේ අර වටිනාකමත් වැඩි වෙනවා. ඉල්ලුමට සැපෙවීමක් දෙන්න ඕනනේ. මේ තියෙන මෙල්ටෝ රෝස පාට ගොඩක්ම රෝස පාට ආස කරන කට්ටිය ගොඩක් හොයන්නේ මෙල්ටෝ තමයි. සාමාන්‍ය මේ වගේ පැලයක් රුපියල් 1500කට මිලදී ගන්න පුළුවන්. මේක මද ප්ලාන්ට් එකක්. සාමාන්‍යයෙන් මේකේ නම් මුල් තියෙන හිදෙත් එක තව පොඩි පැලයකුත් දානවා මෙතනින්. ඒ වගේම තමයි මේ තියෙන සක්සස් රේට්. සාමාන්‍යයෙන් මේ වගේ පැලයක් සාමාන්‍යයෙන් මේකේ මල් දෙකයි තව කැකුලකුත් තියෙනවා. රුපියල් 1000කට මිලදී ගන්න පුළුවන්. වටිනවා මේ ගානට. සක්සස් රේට් වගේ පැලයක්. මල් 3ක් වගේ ඒ කියන්නේ කැකුල සමග 3ක් වගේ තියෙනවා. මේක සාමාන්‍ය රුපියල් 1000කට මිලදී ගන්න පුළුවන්. සක්සස් රේට් එකක් මේ වගේ පැලයක් රුපියල් 1000කට මිලදී ගන්න පුළුවන්. ඊටාම වටිනවා. මල් දෙක තුන තියෙනවා. මේ ලිවියම් මදර් ප්ලාන්ට් එකක් සාමාන්‍ය මේ කැකුලයි මලක් තියෙනවා. රුපියල් 1500කට වගේ මිලදී ගන්න පුළුවන් ලිවියම්. ඒ ලොකු ගහ. මේ තියෙන බ්‍රවුන් සීඩ් එක මේක රුපියල් 1000කට මිලදී ගන්න පුළුවන්. දැන් තව පැලයකුත් දානවා. මේ විසිතුරු අල වර්ගයක් වෙන මේ වගේ පැල වලට මිලදී ගන්න පුළුවන් 150 200ට වගේ. ගොඩක්ම ලස්සනයි මේවා. Hold me close till I get up. Time is barely on our side. මේ තියෙන්නේ සිසෝ ලිලි. සාමාන්‍ය මේ වගේ පැලයක් රුපියල් 1500කට මිලදී ගන්න පුළුවන්. දැන් මේක සාමාන්‍යයෙන් බුෂ් එකක් වගේ තමයි පැල 3-4ක් තියෙනවා. 1500කට මිලදී ගන්න පුළුවන් මේක. මේ සිසෝ ලිලි ඔක්කොම එකම ප්‍රයිස් යන්නේ. සාමාන්‍යයෙන් කොකෝපේට් සයිස් පැලයක් මෙන්න මේ වගේ රුපියල් 500කට මිලදී ගන්න පුළුවන් ලිලි සහ සිසෝ වලට ආස කරන කට්ටියට. Through the wastelands, through the highways, till my